සුබ උදෑසනක් වේවා සියලු දෙනාට. අපේ year end sale එකේ සාරීස් අපි දවසට ඩිසයින් 10කින් සාරීස් 20ක් අපි ඉදිරිපත් කරනවා කියලා කිව්වා ඔයාලට. හරි, මං මුලින්ම දැන් සාරීස් ටික පෙන්නන්නම්. එතකොට මේ සාරි එක ලස්සන තියෙන්නේ පර්පල් කලර් එකක්. එතකොට ලයිට් පර්පල් එකක්. ඒකයි ඩාර්ක් බ්ලූ කලර් එකයි. එතකොට මේ කලර් එකේ ඩිසයින් එක තමයි මෙහෙම තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ලස්සනට ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන් වෙන ඩිසයින් එක තියෙනවා. මං නෝමලි සාරි එක පෙන්නන්නම්. එතකොට මේක තමයි ඉස්සරහා කොටස. එතකොට හෙඩ් පීස් එකට මේ කොටස එනවා. සාරි අඳින කට්ටියගේ එතකොට පොටට මේ හරියට මේ කොටස එනවා. එතකොට මේ පිටිපස්ස කොටස සම්පූර්ණම මේ විදියට තියෙන ලස්සන ඩිසයින් එකක් තියෙනවා. මෙහෙම ගිහිල්ලා සාරි එක. එතකොට ජැකට් පීස් කලර් එක අපේ වැටෙන්නේ මෙන්න මේ වගේ මේ කලර් එකෙන් පර්පල් කලර් එකෙන් ක්‍රැක් වෙලා ජැකට් පීස් එක වෙනම 1 මීටර්ස් තියෙනවා. එතකොට මේක ලංකාව ඔයිල් ජනශ්‍රී මැටීරියල් වලට තමයි කරන්නේ අපි. හරි, ඔයාලට කරන්න තියෙන්නේ මේ සාරි එකට ඔයාලා කැමති නම් 16 98 321 කියන WhatsApp number එකට ඔයාලා ඉක්මනට WhatsApp එකක් දාන්න මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන. ඉතින් ලස්සන ග්‍රීන් කලර් එකක් එක්ක ගියපු මේ සාරි එක තියෙනවා. ඩාර්ක් බ්ලූ කලර් එකත් එක්ක තමයි එකක් තියෙන්නේ. මේක මේ ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන්. ගොඩක් කට්ටිය අහනවා ඔසරි විතරද අඳින්න පුළුවන් කියලා. නෑ, මේ සාරි වලින් ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන්. එතකොට මේ විදියට ඩිසයින් එක ගිහිල්ලා තියෙනවා. එතකොට පිටිපස්ස කොටසට ලස්සනට මේ විදියට පහළට එන්න සාරි ඔසරි අඳින කෙනාගේ මේක එනවා පොටට. සාරි අඳින කෙනාගේ මේ කොටස එන්නේ යටට ප්ලීට්ස් වලට එනවා. ජැකට් පීස් කලර් එක මේ කලර් එකෙන් ගිහිල්ලා තියෙනවා. මේකෙත් ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන්. ඔයාලා කැමති නම් මේ සාරි එකෙත් අපිට ඉක්මනට WhatsApp කරන්න. ඊට පස්සේ තියෙනවා ලස්සන කලර් එකක් තමයි ඔයාලා කැමති බේජ් කලර් එකට. බේජ් කලර් එකේ ලස්සන මේ වගේ මාළුවෙක්ගේ ඩිසයින් එකක් දාලා ලස්සන ඩිසයින් බ්ලැක් කලර් එකත් එක්ක තියෙන ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන් වෙන්න අපි හදලා තියෙනවා. මේක 4696යි ඔෆර් ප්‍රයිස් එක ඉයර් එන්ඩ් සේල් එකේ. ඔයාලා කැමති නම් මේක ඉක්මනට WhatsApp කරන්න පුළුවන් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන. මේ සාරි එකේ ජැකට් පීස් කලර් එක එතකොට මේ කලර් එකෙන් තියෙන්නේ. ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන්. එතකොට වැඩියෙන්ම ගොඩක් කට්ටිය ඉල්ලන කලර් එකක් තමයි රෙඩ් ඇන්ඩ් බේජ් කලර් එක. ඒකෙත් මේ සාරි එකේ මේ හෙඩ් පීස් කොටස මේ විදියට තියෙනවා. ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන්. ඊට පස්සේ පිටිපස්ස කොටස මේ විදියටම තියෙනවා. අපේ ඔසරි අඳින කට්ටියට මේක එනවා පොට කොටසට, සාරි අඳින කෙනාගේ මේ විදියට ප්ලීට්ස් වලට පහළට එනවා. ජැකට් පීස් එක ලස්සන බේජ් කලර් එකෙන් ක්‍රැක් ගිහිල්ලා රෙඩ් වලින් ක්‍රැක් ගිහිල්ලා මේකෙන් තියෙනවා. එතකොට මේක ලයිට් පින්ක් කලර් එකකුයි වයිට් කලර් එකයි. මේක head piece colour, head piece එක. එතකොට සාරි ඔසරි දෙකම අඳින්න පුළුවන්. මේ විදියට ලස්සනට තියෙනවා. පිටිපස්සේ කොටස මේ විදියට පොටට එනවා නම් ඔසරි අඳින අයගේ මේ කොටස එන්නේ. සාරි අඳින අයගේ ප්ලීට්ස් වලට එන්නේ. ඉතින් ලස්සනට මේ සාරි එක ඔයාලට අඳින්න පුළුවන්. කැමති නම් මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන ඉක්මනට අපිට WhatsApp කරන්න. මේකත් ලස්සන ඩිසයින් එකක්. මේ ලස්සන ඩිසයින් එකක් ඩාර්ක් බ්ලූ එකයි ලස්සන මේ ග්‍රීන් කලර් සී ග්‍රීන් වගේ ලස්සන ග්‍රීන් කලර් එකක් තියෙන්නේ. මේක මැද කොටසට එන්නේ. මේ කොටස ඔසරි අඳින කෙනාගේ පොටට එනවා සාරි අඳින කෙනාගේ ප්ලීට්ස් වලට එනවා. එතකොට ජැකට් කලර් එක අපේ මෙන්න මේ කලර් එකෙන් ග්‍රීන් කලර් එකේ ක්‍රැක් කරලා ජැකට් පීස් එක අපේ එනවා. ඒ විදියට එන්නේ. එතකොට මේ සාරි එක ඇවිල්ලා වයිට් එකයි රෙඩ් කලර් එකයි තියෙන සාරි එකක්. මේ පාර අපේ අවුරුදු කලර් එක කියලා කියනවා දැනට. තාම හරියටම දන්නේ නැහැ. නමුත් මේක තමයි අපේ සිංහල අලුත් අවුරුදු කලර් එක කියලා කියන්නේ. මේක ඇවිල්ලා හෙඩ් පීස් කොටස. මේක ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන් වෙන තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ෆුල් ඩිසයින් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මේක ජැකට් පීස් එක 1 meters වෙනම තියෙනවා. මේ විදිහට ඩිසයින් ජැකට් එක ගිහිල්ලා. මේක salmon pink and black colour එක. මේක හෙඩ් පීස් එක සාරි ඔසරි දෙකම අඳින්න පුළුවන්. මේ විදිහට ඩිසයින් කරලා තියෙනවා. සාරි ඔසරි දෙකම අඳින්න පුළුවන් වෙන්න. මෙන්න මේ සාරි එක red and black colour sari එක. මේක මේ ඩිසයින් එක ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන්. ඔයාලා කැමති නම් ඉක්මනට WhatsApp එකක් දාගන්න. මෙන්න මේ විදිහට තමයි මැද කොටස තියෙන්නේ. ඔසරි යනවා නම් පොටට තියෙනවා. සාරි එක අඳිනවා නම් ප්ලීට්ස් වලට එන්නේ. ඒ වගේම මේ ජැකට් පීස් එක 1 meters වෙනම තියෙනවා. මේකෙත් පර්පල් කලර් එකයි ලයිට් පර්පල් එකක් තියෙන්නේ. ඩාර්ක් බ්ලූ කලර් එකයි. ඔසරි සාරි දෙකම අඳින්න පුළුවන්. එතන මේ මැද කොටස මේ ලස්සනට තියෙන ඩාර්ක් බ්ලූ වලින් මේ විදිහට ඩිසයින් කරලා මේක ඔසරියට අඳිනවා නම් පොටට එනවා, සාරියට අඳිනවා නම් ප්ලීට්ස් වලට එන්නේ. එතකොට ජැකට් පීස් එක මම පෙන්නන්නම් මෙන්න මේ විදිහට. තියෙන්නේ ලස්සනට මේ කලර් එකෙන් තියෙන්නේ. ලස්සන කලර් එකක්. මේකෙනුත් සාරි දෙකයි තියෙන්නේ. ඔයාලට තියෙන්නේ ඉක්මන් කරලා 07 7 16 98 321 කියන නම්බර් එකට WhatsApp එකක් කරන්න. ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඔයා කැමති සාරි එකේ. එතකොට සාරිස් 10යි ඩිසයින් 10යි තියෙන්නේ. එකෙන් දෙක ගානේ අද දවසේ සාරි 20ක් දෙනවා. ඉතින් ඉක්මනට ඉවර වෙන්න පුළුවන්. ඉක්මනට WhatsApp කරන්න තමයි තියෙන්නේ..